What is the hell are you discussing over the phone about fish and chicken curry during the duty? මොන මගුලක්ද ඔයා රාජකාරී වෙලාවේ මාළු සහ කුකුල් මාස් curry ගැන දුරකථනයෙන් කතා කරන්නේ. දැන් බොස් කෙනෙක් ඔයාට ඇවිල්ලා ඔයා නිකමට හරි කෝල් එකේ ඉන්න වෙලාවක හැබැයි වැඩ කරන වෙලාව. රාජකාරී වෙලාවේදී බොස් කෙනෙක් කියලා ඔයා කෑ ගහන්නේ නැද්ද? දැක්කොත්. එහෙම ගොඩක් අය කෑ ගහනවනේ. ඔයා කියන්නේ නැද්ද? කෑ ගහන්නේ නැද්ද? කෑ ගහනවා. අපි දැන් කතාවට කියනවනේ. මම හිතුවා ඔයාට කතා කරන්න. මම හිතුවා ඔයාට කතා කරන්න හිතනකොට තමයි ඔයා මේ ආවේ. I thought of calling you. මම ඔයාට කතා කරන්න හිතුවා. ඇතුළට ගිහින් බලන්න කියලා කියන්නේ කොහොමද? Go inside and see. ඇතුළට ගිහින් බලන්න කියලා අපි සාමාන්‍යයෙන් කියනවනේ. Go inside and see කියලා වාට කියන්න පුළුවන්. ඇතුළට ගිහින් බලන්න. දෙමාපියන් කොහෙද? දෙමාපියෝ කොහෙද? දෙමාපියෝ කොහෙද කියලා අහනවා නේද? Where are the parents? Where are the parents? දෙමාපියෝ කොහෙද කියලා සාමාන්‍යයෙන් ඉස්කෝලේදී එහෙමනම් කොහොම යන්නේ දෙමාපියෝ? Where are the parents? එයාලා එළිය බලන් ඉන්නවා. They are waiting outside. They are waiting outside කියලා කියන්න පුළුවන්. එයාලා එළිය බලන් ඉන්නවා. දැන් අපි ඔක වෙනස් විදිහකට කිව්වොත් එයා එළිය බලන් ඉන්නවා කියලා he is waiting outside. He is waiting outside කියලා කියන්න පුළුවන්. ඇය එළිය බලාගෙන ඉන්නවා. She is waiting outside. She is waiting outside. ඇය තමයි අපිට ඉන්න එකම දරුවා. ඇය තමයි අපිට ඉන්න එකම දරුවා. දැන් පවුලක් ගත්තොත් පවුල් ළමයි 3-4 දෙනා ඉන්න පවුල් තියෙනවා. ඒ වගේම එක ළමයෙක් විතරක් ඉන්න පවුල් දැන් ළමයි දෙන්නෙක් ඉන්න පවුල් තියෙන තීමේ. ඒ අතරේ එක ළමයෙක් විතරක් ඉන්නවනම් අපිට මෙහෙම කියන්න පුළුවන්. She is the only kid for us. She is the only kid for us. ඇය අපේ පවුලේ ඉන්න එකම දරුවා. අපිට ඉන්න එකම දරුවා ඇය තමයි කියලා. සාමාන්‍යයෙන් ළමයි වැරැද්දක් කරොත් එහෙම නැත්නම් මොකක් හරි විශේෂ දෙයක් අසනීපයක් දුකක් කරදරයක් වුණොත් ඉස්කෝලෙන් කෝල් දෙනවනේ දෙමව්පියන්ට. අපි කොහොමද උදේ අපිට කෝල් එකක් ආවා ඉස්කෝලෙන් පාසලෙන් කියලා කියන්නේ. Today morning we received a call from the school. Today morning we received a call from the school. අද උදේ අපට ඉස්කෝලෙන් කෝල් එකක් ආවා. ගොඩක් වෙලාවට ළමයි හේතුවක් ඇතුව හෝ නැතුව ඉස්කෝලේ වෙලාවේදී අඬන්න ගන්නවා. ඒ වගේ සිදුවීම් අනන්තවත් වෙලා තියෙනවානේ. වෙනවනේ. සාමාන්‍ය දෙයක් ඒක. ඉතින් අඬන්න ගන්න උදේ ඉඳලම ළමයා අඬන නිසා ඉස්කෝලෙන් කෝල් කරලා කියලා තියෙනවා. මෙයාව ඇවිල්ලා එක්කගෙන යන්න උදේ ඉඳලම අඬනවා. ඉතින් වෙන වැඩක් වෙන්නේ නැහැ. අඬ ඉන්නව ඇරෙන්නේ ඉස්කෝලේ පාඩමක් කරෙන්නෙත් නැහනේ. අපි කොහොමද ඒක කියන්නේ? Telling us to අපිට කියලා take her home as she has been crying since morning. උදේ ඉඳන් අඬන නිසා අපිට ගෙදර එක්කන් යන්න කියලා ඉස්කෝලෙන් ඇමතුමක් දීලා කිව්වා. Telling us to take her home as she has been crying since in the morning. දැන් අද කාලේ හැටියට ළමයෙක්ව තනියම කොහෙවත් තියන්නවත් බෑ. අනුමතරම පාසල ඉවත්. දැන් මෙතන සිද්ධ වෙලා තියෙන්නේ ඒගොල්ලෝ වැරදි විදිහට හැසිරලා තියෙනවා ඒ ළමයාත් එක්ක. ඒ ළමයාගෙන් ඒක පෙන්ලා තියෙනවා දෙමව්පියන්ට. දෙමව්පියන්ට ඒක දැන්ලා තියෙනවා. They misbehaved with her without even considering that she is a little girl. එයා පුඩු ළමයි කියලාවත් සලකන්නේ නැතුව හිතන්නේ නැතුව තමයි ඒගොල්ලෝ වැරදි විදිහට මේ ළමයාත් එක්ක හැසිරලා තියෙන්නේ. සමහරවිට ගහලා කරලා වෙන්න පුළුවන්. වෙන ක්‍රමයක් වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් අපිට පත්තර TV වලිනුත් අපිට දැනගන්න පුළුවන් වෙලා තියෙනවානේ. ඉතින් ඔයා මැනේජ්මන්ට් එකට පැමිණිලි කරේ නැද්ද? Didn't you file a complaint to the management? Didn't you file a complaint to the management? Management එකට complaint එකක් එහෙම නැත්නම් පැමිණිල්ලක් දැම්මේ නැද්ද කියලා අහනවා. දැන් ඉතින් මෙහෙමනේ. ඒ වගේ තැනක වගේ දෙයක් වුණාම මේ ඉහළ බලධාරීන් ඉන්නවනේ. ඒගොල්ලන්ට පැමිණිල්ලක් කරන්න ඕන මේ වගේ සිදුවීමක් සිදු වෙලා දෙන්න. මේකට මොකද්ද අපිට මේ යුක්තිය ඉටු කරන්න කියලා. මේගොල්ලෝ පැමිණිලි කරලා තිනවා. බලන් යනකොට හිටපු නීති අමාත්‍යවරයාගේ පාසල තමයි මේක. ඇමති ඇමතුවරන්ට ගොඩක්ම සල්ලි තියෙන නිසා ඒගොල්ලන්ට ලොකු දේවල් ව්‍යාපාර තියෙනවා. මේ වගේ ව්‍යාපාරයක් තමයි මේ පාසලත්. ඉතින් ඒක අයිති හිටපු නීති අමාත්‍යවරයාගේ ඉස්කෝලේ කියලා කියනවා. පාසල කියලා කියන යට අයිති පාසල කියලා කියනවා. This school belongs to ex minister in laws. ඒ වගේ බලයක් තියෙන මිනිසුන්ට විරුද්ධව අපි නැගී හිටියොත් එහෙම නැත්නම් පැමිණිල්ලක් දැම්මොත් ඒගොල්ලෝ නිකන් ඉඳීද? ඇත්ත කතාව හිතලා බලන්නකෝ ඕගොල්ලෝ. They are challenging us that you can't do anything against the school. එයාලා අපිට අභියෝග කරා ඔයගොල්ලන්ට කිසිම දෙයක් කරන්න බෑ ඉස්කෝලේට විරුද්ධව කියලා. දුප්පත් අහිංසක අසරණ කිසිම බලයක් නැති හවුහරණක් නැති මිනිසුන්ට මේ වගේ බලයක් තියෙන මිනිසුන් නිසා කොයිතරම් හානි පාඩු සිද්ධ වෙනවද? කවුරු විරුද්ධ වුණත් කවුරු මොනවා කිව්වත් ඒ වගේ දේවල් ලේසියෙන් අතාරින්න පුළුවන්ද කියලා එයාලා අහනවා. ඉතින් could we leave it so easily? Could we leave it so easily? අපි උනත් අහන ඒක කොහොමද අපි එහෙම ලේසියෙන් අතාරින්නේ? මේ වගේ දෙයක් වුණාට පස්සේ කියලා අපි කියනව නේද? දැන් රට යන්න කියලා වීසා ඇප්ලයි කරා නේද? ඒකේ තත්ත්වය මොකක්ද කියලා අහනවා. What is the status of the visa you have applied? රට යන්න කියලා වීසා ඇප්ලයි කරා කියලා මට මතකයි. ඒකේ තත්ත්වය මොකද දැන්?
කියලා අහනවනේ. එහෙම අහන්න පුළුවන් නේ. සාමාන්‍යයෙන් ඒ වගේ රට යන ඇවිදුම් කරාට පස්සේ එහෙම අහනවනේ ඕනම කෙනෙක්ගෙන්. එක යාළුවෙක් කරෙන්න මං අනිත් යාළුවෝ ඔක්කොම මං ඔයාලට අඳුනලා දෙන්නම් කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? එක යාළුවෙක් කරෙන්න අනිත් යාළුවෝ ඔක්කොම මං ඔයාලට අඳුනලා දෙන්නම්. I will introduce all my friends except one. I will introduce all my friends except one. එහෙම තමයි කියන්න ඕන. අපේ පිටිපස්සේ කොල්ලෙක් ඉන්නව නේද නිල් පාට කමීසයක් ඇඳගත්තු. එහෙම අපි කියලා තියෙනවනේ සාමාන්‍යයෙන්. අපි එහෙම ඔය කියන වාක්‍යයක්නේ සාමාන්‍ය කෙනෙක්ව පෙන්නලා. අපේ පිටිපස්සේ අර නිල් පාට කමීසයක් ඇඳගෙන කොල්ලෙක් ඉන්නවද නේද? Can you see a guy in blue shirt behind us? Can you see a guy in blue shirt behind us? අපි ඕක කියන්න පුළුවන් රතු පාට කමීසයක් කිව්වොත්. Can you see a guy in a red shirt behind us? Can you see a guy in red shirt behind us? එහෙම කියලා පාට වර්ග කියලා ඔයාට කියන්න ඕන පාටක් කියලා ওই විදිහට කියන්න ඕන නම් එහෙම කියන්න පුළුවන් ආදේශ කරලා. ඔයාට පේනවද කොල්ලෙක් නිල් පාට ෂර්ට් එකක් දාගෙන අපේ පිටිපස්සේ ඉන්නවා. එහෙම කිව්ව ගමන අපි කිව්වම අපි කරන්නේ එකපාරම හැරිලා බලන එකනේ. ඒක සමහර ඊට පස්සේ කියනවනේ අපි එකපාරම හැරිලා බලන්න එපා. එකපාරම අපව හැරිලා බලන්න එපා. Don't look back immediately. Don't look back immediately. සාමාන්‍යයෙන් ඕක ඒ ෂණේටම වෙන දෙයක්. ඕනම කෙනෙක්ට ඔයා වුණත් කල්පනා කරලා බලන්න. ඔයා වුණත් කාට හරි රහසක් වගේ දෙයක් කියනකොට අනිවාර්යයෙන්ම එයා එකපාරම බලනවනේ. ඊට පස්සේ අපි කියනවා එකපාරම හැරිලා බලන්න එපා කියලා. Don't look back immediately. අපි ඒක කියන්නේ don't look back immediately. එහෙනම් කොහොමද බලන්න ඕන? Look at as if you see a flight in the sky and not directly. ආසේ ගුවන් යානයක් එනවා වගේ සද්දයක් ඇහෙනකොට අපි වටපිට බලලා හරියටම ගුවන් යානේ එන තැන හොයාගන්න ටිකක් වෙලා යනවා නේද? අන්න ඒ වගේ තමයි කෙලින්ම බලන්නේ නැතුව පොඩ්ඩක් නොදැක්කා වගේ ටිකක් වෙලා ගිහිල්ලා දැක්කා වගේ බලන්න කියලා තමයි මේ කියන්නේ. If you don't mind can I have your number? දැන් කෙනෙක්ගෙන් නිකන් තදේට බලෙන් ඉල්ලනවා වගේ නෙමෙයි. හරි කාරුණික විදිහට ඉල්ලනවා නම් හරිම ක්‍රමයක් තමයි මේක. අනේ ඔයාගේ අකමැත්තක් නැත්නම් මට ඔයාගේ නම්බර් එක පොඩ්ඩක් දෙන්න පුළුවන්ද? අපි එහෙම අහනවනේ. එහෙම අහනවනේ කෙනෙක්ගේ සාමාන්‍යයෙන් එහෙම තමයි අපි කෙනෙක්ගෙන් අහන්නෝ නිකන් කේන්ති ගිහිල්ලා වගේ අහනවට වඩා මෙහෙම අහන එක තමයි ගොඩම වැදගත් කාරුණික විදිය. ඒ නඩුවට මොකක් වුණාද කියලා මම දන්නේ නැහැ කියලා කියන්නේ මෙන්න මෙහෙම තමයි. I don't know what happened to that case. I don't know what happened to that case. අපි බලනවා දැන් කෙනෙක්ගේ දෙයක් ගැන ආරංචිව තිබිලා දැන් එකපාරට ආරංචියක් නැතුව යනවා. ඒ නඩුවට මොකක් වුණාද කියලා නම් මම දන්නේ නැහැ. I don't know what happened to that case. මම මේ ඇඩ්‍රස් එකට ගියා ඒ දොර ලොක් කරලානේ. මම මේ ඇඩ්‍රස් එකට ගියා ඒ දොර ලොක් කරලානේ. දැන් අපිට කවුරු ඇඩ්‍රස් එකක් දෙනවා ගිහිල්ලා බලන්න කියලා. ගිහිල්ලා බලනකොට ගේ දොර ලොක් කරලා තියෙනවා අපි මෙහෙම කියනවනේ. I went to their address but the house is locked. I went to their address but house is locked. සමහර ගෙවල් එක්ක රණ්ඩු අරවුල් දිනවල ගම්වල දින. එක පවුල් එක අරවුල් තියෙනවා. ඊට පස්සේ එහෙම වුණාම අහනවා ළමෙක් උනත් ඒක දරට ගියාම ඇයි වා ඒක දරට ගියේ? මං එපා කියලා තේරෙනවා වාට යන්න. ඇයි වා ඒක දරට ගියේ? Why did you go to that house? Why did you go to that house? ඇයි ඔයා ඒක දරට ගියේ?